ආ අම්මා කුස්සියේද හිටියේ? ඔව් මං බැලුවා අම්මා කොහෙද ඉන්නේ කියලා. මොනවද කරන්නේ උයනවද? උයනවද? මොනවද අම්මා උයන්නේ? වට්ටක්කද? හරි මං උයන්නම් පොල් ටික ගෑවද? නැහැ අම්මේ මට පුළුවන්. නැහැ නැහැ මං කරන්නම් අම්මා ගිහිල්ලා අම්මගේ තියෙන වැඩක් කරන්නකෝ. නැහැ අම්මේ ඕක වැඩක්ද ඉතින්. මං උයන්නම් අම්මා යන්නකෝ. හරි මං උයන්නම්කෝ දෙන්නකෝ වට්ටක්ක කෑල්ල. අම්මේ මේ වට්ටක්ක කෑල්ල අපි මේ දෙන්නයිනේ ඉන්නේ ඇති නේද? ඔව් මේක නම් හැබැයි මේ මේ එච්චර මේ පිටි නැති වෙයි නේද? ඔව් මං කිරට හිඳලා උයන්නම්කෝ රහට. ඔව් අම්මා කන්න ආසයිනේ. ඔව් මං ඒ විදිහට උයන්නම්. හරි අම්මා යන්නකෝ ගිහිල්ලා අම්මගේ වැඩක් කරන්න මට පුළුවන් මේවා වැඩද? ආ අම්මේ මං අම්මව දැන් හැමතැනම හෙව්වා කොහෙද බාත්රූම් එකට ආවද? ඔව් ඇයි ඔය රෙදි වොෂින් මැෂින් දාන්නද? අනේ ඉතින් අම්මේ මට කිව්වා නම් මට කරන්න පුළුවන් නේ. ඔව් ඕක ලොකු වැඩක්ද? නැහැ ඉතින් මං හැමදේම කරනවා කියන්නේ ගෙදර තියෙන වැඩ ටික කරන එක මේ ලොකු වැඩක් නෙවෙයිනේ අම්මේ. නැහැ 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 අම්මා යන්න අම්මා යන්න අම්මා තියෙන වැඩක් කරන්න මං ඉතින් දැන් ඉන්නවනේ. ඔව් මට මේ වැඩ ටික බලා ගන්න පුළුවන් අම්මේ. කො දෙන්න ඔය රෙදි ටික මං වොෂින් අම්මේ. ආ නැහැ නැහැ අම්මා කාමරේට යන්නකෝ. ඔව් අම්මට මේ බෙහෙත් බීලත් නේ ඉන්නේ හොඳ නෑනේ ඉතින් වැඩ කරන්න. නෑ මට පුළුවන් මේ වොෂින් මැෂින් දාලා ලොකු වෙලාවක් යන්නේ නෑනේ අම්මේ සෝදන්න. අනේ අම්මේ ඉතින් එහෙම කියන්න එපා මං මේ ගෙදර වැඩ ටික කරන්නනේ ඇවිල්ලා ඉන්නේ. ඔව්. අම්මා මොනවා කියනවද මන්දා? අනේ නැහැ අම්මා යන්නකෝ අම්මගේ වැඩක් බලා ගන්නකෝ. අම්මේ මොකද කරන්නේ කාමරය අස් කරනවද? අනේ ඉතින් ඔය ටික මට කිව්වනම් මං කරනවනේ අනේ. ඔව් ඉතින් ඇයි මට කතා කරේ නැත්තේ මං කාමරය අස් කරලා දෙනවනේ කතා කරා නම්. අනේ ඉතින් හැම වෙලාවෙම ඔහොම කියන්න එපා අම්මේ ඕක ලොකු වැඩක්ද ලොකු වැඩක්ද කියලා. ඉතින් මටත් ඕක ලොකු වැඩක් නෙවෙයි. ඔව් ඉතින් මට පුළුවන් ඔය ටික බලාගෙන කරන්න. කො ඉතින් අම්මා දැන් මේ අම්මගේ තියෙන වැඩක් කරගන්නකෝ. අනේ ඉතින් අම්මේ ඇයි ඔය නිතරම ඔය කතාව කියන්නේ? මට ඉතින් ඔය මේ දේවල් කරන්න පුළුවන්. මේවා ලොකු වැඩ නෙවෙයිනේ ඉතින්. හරි ඉතින් අම්මා යන්නකෝ. යන්න කියලා කියන්නේ එළියට ගිහිල්ලා අම්මා ඉතින් අම්මගේ මේ ඔය අම්මා පොත් බලන්න. ඔව් මට පුළුවන් මේ ගෙදර තියෙන වැඩ ටික බැලන්ස් කරගන්න. අම්මේ ගේ අතු ගන්නවද? අනේ ඉතින් ඔයා ඔය දේවල් කරන්න ඕනේ මට පුළුවන් නේ ගෙවල් අතු ගන්න. ඉතින් මට කිව්වා නම් මං අතු ගන්නවනේ. වැඩිය කුණු තිබුණ නැති හින්දා මං ඉතින් උදේ අතු ගෑවේ නැත්තේ. ඔව් මට පුළුවන් අතු ගාන්න. අනේ ඉතින් ඔයා යන්නකෝ අම්මා තියෙන වැඩක් කරන්නකෝ ගිහිල්ලා. දැන් මං ඉන්නවනේ. මේ අහන්නකෝ අම්මේ. මං එන්න කලින් ඔයා මේ හැමදේම තනියමනේ කළේ. දැන් ඉතින් මම ඉන්නවා. ඉතින් මං ආවේ මේ දේවල් කරන්නනේ. ඉතින් ඔයා යන්න මට මේ දේ කරන්න පුළුවන්. ඔව් අම්මා ගිහිල්ලා පොඩ්ඩක් රෙස්ට් කරන්නකෝ කාමරේට ගිහිල්ලා. ඔව් දෙන්නකෝ ඔස්ස මං ගේ අතු ගන්න. නෑ මං අතු ගන්නම් අම්මේ. නැහැ මට පුළුවන් අම්මා කාමරේට යන්නකෝ. අම්මා ඉතින් දැන් ඔය කරන්න ඕනේ නැහැ. මං එන්න කලිනුත් ඉතින් අම්මා ඔය දේවල් කරානේ. අම්මා දැන් කාමරේට ගිහිල්ලා රෙස්ට් කරන්න..